අද ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ මගේ අන්බොක්සිං වීඩියෝ සීරීස් එකේ තවත් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එකෙන් මම අන්බොක්ස් කරන්න යන්නේ යුනිවර්සල් ස්ටයිලිස් පෙන් එකක්. අතනම ස්ටයිලිස් පෙන් එකක් කියලා කියද්දි මතක් වෙන්නේ අපිට Samsung Galaxy Note series එකේ ටච් පෙන් එක ෆෝන් එකත් එක්ක එන ටච් පෙන් එක. ඉතින් අපිට ෆෝන් එක පාවිච්චි කරන්න පුළුවන් මේ ටච් පෙන් එකෙන් ඕනම තැනක් ටච් කරලා අපිට සයින් කරන්න පුළුවන් ඩ්‍රෝවිං කරන්න පුළුවන් ඒ වගේ දේවල් කරන්න පුළුවන්. ඉතින් ගොඩක් අයට මේ ටච් පෙන් එකේ එක්ස්පීරියන්ස් එක ගන්න ටච් පෙන් එකක් තියෙන Samsung Note series එකට වගේ යන්න සිද්ධ වෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් අන්බොක්ස් කරන්න යන්නේ Universal Stylus පෙන් එකක්. මේක ඕනම මොබයිල් එකකට ඕනම ටැබ් එකකට පාවිච්චි කරන්න පුළුවන්. හරිම සරලයි. මේකට මට ගියේ රුපියල් 195ක් වගේ මුදලක් AliExpress එකෙන් මේක ඕඩර් කරේ. මම මේකේ ගාන ගැන වැඩිය මෙන්ෂන් කරන්න යන්නේ නැහැ. මොකද මේ දවස්වල තියෙන සිටුේෂන් එකත් එක්ක ලංකාවේ මේක ගෙන්නන්න යන මුදල කොච්චරක් වැඩි වෙයිද කියලා මට හරියට ගානට කියන්න බෑ. ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් iPhone 6 එකකින් මම මේක ස්ටයිලිස් පෙන් එක යූස් කරන විදිය. ඉතින් ගොඩක් ස්මූත් නැතත් මේක යම් තාක් දුරකට අපිට පාවිච්චි කරන්න පුළුවන්. මේ විදිහට තමයි අපිට මේක එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. හොඳයි, අද වීඩියෝ එක මෙතනින් මම නවත්තනවා. ඉතින් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක නවත්තනවා. සුබ දවසක්.